බිත්තර නැටිත් එක්ක පහක්. ඈ? නැටිත් එක්ක පහක් බිත්තර. මොකද? නැටිත් එක්ක පහක්. මොනවද? බිත්තර. බිත්තරවල නැටි තියෙනවද බබා? නෑ. ඒකනේ. එහෙනම් මොනවද ලිව්වේ? ඔයා ලිස්ට් එකේ මොනවද ලියාගත්තේ කියලා අපිට දැන් කියන්න. බොටල්ස් හතරයි. ආ හොඳ ලිස්ට් එකක් ලියලා තියෙනවා. බොටල්ස් හතරයි. 5 10 වෙනකන් ඕනේ. මොනවාද? බොටල්. වොටර් බොටල්ස් 10 ලිව්වද? රයිට්. එතකොට ටිෂු මාක් කරාද? ටිෂු? ටිෂු රෝල? ඔව්. නෑ. ටිෂු රෝල හතයි 5 5 10 10. ටිෂු රෝල් කීයද මාක් කරේ? 10. 10. තක්කාලි දාන්න බබා ටොමාටෝ. ටොමැටෝ. ආයි ලෝලු ගේන්න වෙයි, ලෝලු ඉවරයි. තක්කාලි. කොච්චරද දාන්නේ? පොඩ්ඩක් ඕනේ. එග් ප්ලාන්ට්. එග් ප්ලාන්ට් ඕනද? ඔව්. ඕකේ. කොච්චරද දැම්මේ? හරි මට ලිව්ව ලිස්ට් එක කියන්න දැන් මෙතන ලොකු ලිස්ට් එක ලියලානේ. අමතක වෙයිනේ. ඔව්. මොනවද ලිව්ව ලිස්ට් එක කියන්නේ? මේ කොලේ මොනවද ලිව්වේ? 18 14 16 19 19. රයිට්. මේකේ ඒතර ලිව්ව ලිස්ට් එක කියන්න අපිට. Fresh milk balls. කටු නෑ ඔය මනි මට. බනින්නේ ඇයි මම ඔයාට? මේ? අතේ ඇඳගත්තද කොහෙන්ද බලන්න?